වහිනවා. එතකොට මේ 2025 අපි කරපු කඨින ගෙදරක වීඩියෝස් තියෙන්නේ. එතකොට මෙතනින් එහාට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඒ ෆොටෝස්. හරි, වැස්සත් එක්ක තමයි වීඩියෝ එක කරන්නේ. හෙලෝ, ඔයගොල්ලන්ට කොහොමද? හෙලෝ, ඔයගොල්ලන්ට කොහොමද? වැස්සත් එක්ක තමයි වීඩියෝ එකක් කරන්න හිතුනේ. අපි selfie.lk. ඉතින් ඔයගොල්ලන්ට පේනවා අපි ලයිට් ඩෙකරේෂන් එකක් කරලා තියෙනවා, වියනක් ගහලා තියෙනවා. ඒ වගේම මම පල්ලෙහාට කියලා පෙන්නන්නම්. ගෙදර අපි ලයිට් දාලා තියෙනවා, බෞද්ධ කොඩිය තියෙනවා, සුදු පාට තියෙනවා, බෝම්බ වයිට් එක තියෙනවා. එතකොට මේ ඒවත් එක්ක අපි මේ ඩෙකරේෂන් එක කරලා තියෙනවා ලස්සනට. ඉතින් වැස්ස අවුව කියලා බලන්නේ නෑ, අපි වැඩේ කරනවා. මේ නුගේගොඩ 2025 ගහපු කඨින පින්කමක ගෙදරක මේ ඩෙකරේෂන් එක. ඉතින් ඔයගොල්ලන්ට ඕනේ නම් මේ වගේ ඩෙකරේෂන් එකක් කරගන්න ඊළඟ අවුරුද්දේ කඨින පින්කමට, මේ අවුරුද්දේ නම් බුකින්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා අපිට කතා කරන්න selfie.lk website එකට ගිහිල්ලා අපේ ඩීටේල්ස් ගන්න පුළුවන්. FB page එක තියෙනවා. ඉතින් ඒ ගිහිල්ලා ඔයගොල්ලන්ගේ කෝල් එක දීලා බුකින් එක දාගන්න. වෙනත් ඩෙකරේෂන් එක, වෙනත් ඉවෙන්ට් එකක ඩෙකරේෂන් එකක් තියෙනවා නම් ඒකත් අපිට කතා කරලා කරගන්න පුළුවන්. අපි selfie.lk අවුව වැස්ස බලන්නේ නෑ. අපි බාරගත්ත නම් වැඩේ කරනවා. හරි. ගිහිල්ලා එන්න. සුබ දවසක්. Sarasilli.lk. Your dream is our service.